혼드바 신두에나 에카마 채널 레카 아드마나 밴데 샤나강가로드 밴데 샤나마야 라우피디라 우데 누크 세퍼맨데 아베지 비터 빈데 샤디얼라 데사가나 밴데 해마드 타마샤타레 라다바다 베데 민아레 누크 세퍼맨데 샤마이 인네 해마드 타마샤타레 라다바다 베데 FM 91.9 ho 91.1 dukata sapata sha sha FM sindu kamale රෑ 9යි විනාඩි 5යි වෙලාව සිකුරාදා රෑ 9 කියන්නේ ෂාෆ්එම් සින්දු කාමරේ කියලා දන්නවා. අද ෂාෆ්එම් සින්දු කාමරේ හැඩ වැඩ කරන්න ඇවිල්ලා ඉන්නේ අහුංගල් එනපු ෆ්ලෙවින්ගෝ සංගීත කණ්ඩායම. වැඩි කතා බහ නැතුව සම්බන්ධතාවය ලබා දෙනවා ෂාෆ්එම් විශේෂ මැදිරි සංකීර්ණයේ සිටින ඩිලන්ට ඩිලන්. අයිබෝවන් වාසනාවන් ශ්‍රී ලංකීය ධරණි තලය තුල පායා එන සංගීත කණ්ඩායම වලට හෙට දවසේදී ජාත්‍යන්තරණ පියවන් කරමින් රටලව තමන්ගේ සංගීතමය අනස්සක පතුරවන්නට ඉඩකඩ සලසා දෙන ෂාෆ්එම් සින්දු කාමරයයි අපි මෙලෙසින් ආරම්භ කරන්නේ. පෙබරවාරි මාසයේ ආදරණීය මාසය ආදරවන්තයන් ආදරවන්තයන් ගැන වැඩි වැඩියෙන් කතා කරන ලෙන්ගතුම ආදරණීය මාසයේ පෙබරවාරි මාසයේ 15 වෙනිදා වේ මේ විදියට සින්දු කාමරේ වර්ණවත් කරන්නට හැඩ වැඩ කරන්න රසික ප්‍රතිචාර ඉහළින්ම ලැබෙන දක්ෂතම සංගීත කණ්ඩායමකට අපි ආරාධනා කරා අද සින්දු කාමරය වර්ණවත් කරන්න හැඩ වැඩ කරන්න ලස්සන කරන්න මේ ආදරණීය පැය තුන ආදරණීය මාසයේ ආදරණීය පැය තුන වර්ණවත් කරන්නට දකුණු ලකින් එන දක්ෂතම සංගීත කණ්ඩායමකටයි මෙවර ඉඩකඩ අප ලබා දෙන්නේ. ප්‍රේක්ෂක ප්‍රතිචාර කොහොමද කියනවා නම් අතිවිශාල ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබුණා මේ සංගීත කණ්ඩායමට. නැවත වතාවක් ඔවුන්ට ඉඩකඩ සලසා දෙන්නට කියා හොඳයි. අපි ඒ අනුව ඔවුන් තෝරාපත් කරගන්නවා මේවර සිකුරාදාවේ සින්දු කාමරේ වර්ණවත් කරන්නට. විශේෂම ආසියානු මාධ්‍යාලයේ ගරු සභාපතිතුමා රේනෝසිල්ල මැතිතුමා ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් මෙමවතදී අපි සිහිපත් කරනවා. එතුමාගේ උදාර සංකල්පයක ප්‍රතිඵලයක් අනුවයි සින්දු කාමරය නිර්මාණය වෙන්නේ. එහෙව් නිර්මාණය වන සින්දු කාමරය අස්සක් මුල්ලක් නැර කොහෙද කොතනද දක්ෂතාවයෙන් පිරුණු සංගීත කණ්ඩායම ඉන්නේ. එහෙව් සංගීත කණ්ඩායමට අනිවාර්යයෙන්ම මේ දොර විවරයි තමාගේ අනසක රටටම ලෝකයටම අරගෙන යන්නට. ෂානුවේ දශම 9 වගේම 91 දශම 1 වගේම ෂා අහගෙන ඉන්න ඔබට ඒ විතරක් නෙවෙයි ෂාෆ්එම් සින්දු කාමරය YouTube චැනලේ හරහා ඔබට සින්දු කාමරය මෙතන සිට සජීව ලෙසින් නරඹන්න ඉඩකඩ ලැබෙනවා. එසේනම් මෙන්න වැඩි කතා කුමටද අරබමු අපි සින්දු කාමරය ඇරයුම මෙන්න ඔවුනට දීපල් ප්‍රියන්ත ප්‍රධාන අහුංගල්ල ෆ්ලෙමින් ගෝස් අහුංගල්ල ෆ්ලෙමින් ගෝස් අද ෂාෆ්එම් සින්දු කාමරේ සිකුරාදා රෑ 9ට මේකයි සංගීත කාමරේ ලංකාවේ උසම තැනට කොට වෙනවද සින්දු කාමරේ ෆ්‍රයිඩ් වේ රෑ 9ට ආමුද අපි සින්දු කාමරේ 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 හැමදාම සිකුරාදට ආමුද අපි සින්දු කාමරේ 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 තකුණෙන් අපි ෆ්ලෙමින්ගෝ සොන්න ආව සින්දු කාමරේ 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 සා FM ටියුන් කරලා ආමුද අපි සින්දු කාමරේ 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 සා FM සින්දු කාමරේ ලා ෆ්ලෙමින්ගෝස් අද ෂාෆ්එම් සින්දු කාමරේ මලිගා පෙම් මලිගා අහසේ තනු මලිගා මලිගා පෙම් මලිගා අහසේ තනු මලිගා මා දවසක ඇගෙඳ වේවි ඒ දවම දන්නවා මලිගා පෙම් මලිගා
අහසේ තැනූ මල්ලිගා මා දවසක හැගෙන් දැමේවි ඒ පැවුම දන්නවා මල්ලිගා පෙම් මල්ලිගා අහසේ තැනු මල්ලිගා මල්ලිගා පෙම් මල්ලිගා අහසේ තැනු මල්ලිගා මා දවසක හැගෙන් දැවේවි ඒ පැවුම දන්නවා මල්ලිගා පෙම් මල්ලිගා අහසේ තැනු මල්ලිගා මා දවසක හැගෙන් දැවේවි ඒ පැවුම දන්නවා මුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆම් සින්දු කාමරේ ලස්සන ලමිසියන් ඒ වගේම ගැටිසියන් දැක්කම මාසියදෝ ඇස් දෙක පාතිරේ අදරේට කාන්තිදේ අදවත කාඳමදෝ ලස්සන ලමිසියන් ඒ වගේම ගැටිසියන් දැක්කම මාසියදෝ ඇස් දෙක කාන්තිදේ අදරේට පාතිරේ අදවත කාඳමදෝ උසි උසි නෝනේ මගේ ලුසි නෝනේ උනවද ඕනේ කියති අල්ලා ලයි ලයි නෝනේ පොඩි සොපි නෝනේ මංගල කාලේ තියේ වෙලා උසි උසි නෝනේ මගේ ලුසි නෝනේ උනවද ඕනේ කියති අල්ලා ලයි ලයි නෝනේ පොඩි සොපි නෝනේ මංගල කාලේ තියේ වෙලා Gala Flamingos Ada Shy FM Sindhu Kamare Rasa penso ya la ya milo kaye Na tevi bindane ma chokaye Rasa penso ya la ya milo kaye Na tevi bindane ma chokaye Gitaya maage jeevita jai Adra jeeve meevita dehi ගීතය මාගේ ජීවිතයයි ආදර ජීවේ මීවිත දෙයි ප්‍රේමේ නම් කිමද මේ දන්නේ සුවේ ප්‍රේමෙන් බැඳෙන්නෝ සිටි තිලෝවේ ඊයෙන් ගීදෙන්නේ තුන් මේ දන්නේ සුවේ සම්බරා පියාම්බා මල්මල් සොයා උන් කන්නා වගේ පෙමිතිකා ගය ප්‍රේමෙන් බැඳෙන්නෝ සිටි තිලෝවේ ඊයෙන් ගීදෙන්නේ තුන් මේ දන්නේ සුවේ සම්බරා පියාම්බා මල්මල් සොයා අංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆම් සින්දු කාමරේ මල්වි පැනි සේරු සේරු පෙම්මදිරා සරු සරු මල්වි පැනි සේරු සේරු පෙම්මදිරා සරු සරු පිනමට දරෝ සැනැතුව නොසා ඇතට දි වාරු වාරු කොකමෙද ඔරු පාරු පාරු ඇතර දි වාරු වාරු කොකමෙද ඔරු පාරු පාරු ඇදලා මොටද රෝසා නැතුව රෝසා ඇදලා මොටද රෝසා නැතුව රෝසා උන්නට කොත්ත මල්ලි දුන්නු රෝසා රෝසා සොඩට ඔන්නේ කඩෙන්ගෙන රෝසා රෝසා අපි දෙක හරියාලුයි රෝසා රෝසා නැතුව ගේ පාලුයි රෝසා රෝසා නැතුව ගේ පාලුයි රෝසා ගෙදර හිටිය රෝසා කැකුල රෝසා රෝසා සෝඩා තුනේ කඩෙන් ගෙන රෝසා රෝසා අපිත් එක්ක හරියාලුයි රෝසා රෝසා නැතුව ගේ පාලුයි රෝසා රෝසා නැතුව ගේ පාලුයි රෝසා අංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆම් සින්දු කාමරේ නොනවාගේ නොනාලා අපගේ ඇයි තාම සුන්දර වී නැත්තේ මේ නොනවාගේ නොනාලා අපගේ ඇයි තාම සුන්දර වී නැත්තේ
பாட்ட காப்பு முன்னே சாயம்மே தென்னே உய சங்கர தாலே ஹரி அண்ணே பாட்ட காப்பு முன்னே சாயம்மே தென்னே உய சங்கர தாலே ஹரி அண்ணே துப்பத்த பிரஜவருமே காலே துப்பத்த பிரஜவருமே காலே வந்தமல்ல ரத்னம்பு நாமே வந்தமல்ல ரத்னம்பு நாமே காலே வளங்குனோனே துப்பத்த பிரஜவருமே காலே துப்பத்த பிரஜவருமே காலே வந்தமல்ல ரத்னம்பு நாமே வந்தமல்ல ரத்னம்பு நாமே காலே வளங்குனோனே පටන් ගන්නකොට ගැම්ම මෙහෙම නම් අවසානය කොහොම වේද කියලා අපිට හිතා ගන්න පුළුවන්. අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් සංගීත කණ්ඩායම දකුණු ලකෙන් පායායන සංගීත කණ්ඩායම අපි බලමු අද සින්දු කාමරේ කොහොමද වර්ණවත් කරන්න කියලා. ඉහළ ප්‍රතිචාර ලැබෙනවා, මේ ඉහළ ප්‍රතිචාර ලැබෙනවා කියලා ඒ වචනේ පරිසමාප්ත අර්ථයට මම උදාහරණයක් ලබා දෙන්න සූදානම්. ෆ්ලෙමින්ගෝස් සංගීත කණ්ඩායම වැඩ අරවන විටම විදේශ රටවල් ගණනාවකින් ඉහළ ප්‍රතිචාර ලැබෙන පටන් ගත්තා, විශේෂයෙන්ම කොරියාව. මේ කොරියාව ඉඳලා අද ලංකාවට ගොඩ බැස් ඉන්නවා සංගීත කණ්ඩායම. එන්න එන්න, මෙයා තමයි බ්‍රයන් ලොකු නාරාන් ගොඩ. නාරාන් ගොඩක් අරගෙන හොඳයි. අද ෂායිෆ්ම් සිඳු කාමරේ නිසා වෙන්මම අද මෙයා තමාගේ විදේශ සංචාරය අතරතුර අද ලංකාවට ගොඩ බසිනවා. පහුගිය දවස් ටිකේම කොරියාවේ විදේශ සංචාර කිහිපයක ගණනාවකනේ ප්‍රසංග වෙනුවෙන සහභාගී වුණා. අයිබෝවන්. දැන් ඉතින් කොහොමද ඒ රටේ විස්තර? ඒ රටේ විස්තර කියන්නේ ඉතින් ඒ රටට ගියාට පස්සේ තමයි දැනෙන්නේ. ඉතින් පුල් තිර දාගෙන තමයි ෂායිෆ්ම් සිඳු කාමරය ඒ රටේ අපේ යාළුවෝ නරඹන්නේ. ඇස් දෙකම දැක්ක. ඔව්, සතුටුයි. දැක්කම ගොඩක් සතුටුයි. ඉතින් ඒ වගේ දෙයක් ඉතින් ඇත්තටම ෂායිෆ්ම් සිඳු කාමරය කොරියාවේ හැමදෙරාම ගොඩක් වැළඳගෙන ඉන්නවා කියලා දැනුණා. හොඳයි, කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. කතාව පටන් ගත්තොත් අපිට නවත්තන්න වෙන්නේ. ඒ තරම්ම කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. මෙයා තමයි බ්‍රයන් ලොකුනාරංගොඩ, සංගීත කණ්ඩායමේ කටකාර, හැඩකාර, වැඩකාර, දඟකාර, දක්ෂ ලෙස සිළු දෙනාම ආකර්ෂණය කළ, ඇදලා පැදලා තබා ගන්න පුළුවන්කම තියෙන නිවේදක හඬ. මෙයා විතරක් නෙවෙයි, මේ සංගීත කණ්ඩායම සම්පත් බොහෝමයකින් සමන්විතයි. නිවේදක ශිල්පීන් දෙතැනක ඉන්න සංගීත කණ්ඩායම තමයි අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් කියලා කියන්නේ. මේ දකුණු පැත්ත, මං යන වම් පැත්තට. රයිට්. මෙයා හර්ෂණ ප්‍රියසත්. හරිනේ, මම නම කිව්වා. අයිබෝවන්. කොහොමද සද්දි? හොඳයි, මේ කටින් වැඩ ටික බාර දෙන්න කියලා හදන්නේ නම් මේ දෙන්න ලස්සනට වැඩි ඉස්සරහ පෙළ ඉදිරි පෙළ හසුරුවාගෙන යාවි. ඕනම සංගීත කණ්ඩායමක ඉදිරි පෙළ දක්ෂ වෙන්න ඕන කියලා කියනවා. දක්ෂයන් දෙදෙනෙක් ඉන්න සංගීත කණ්ඩායමක. එමුනම් මෙන්න වැඩි වෙලා නොගෙන දීපහල් ප්‍රියන්ත ප්‍රධාන, අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් වැඩ බාර දෙනවා මේ විදියට. අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් අද ෂායිෆ්ම් සිඳු කාමරේ. FM Valentine's Beach Party.
හෙට දවල් දෙකට මේගමුව ඒත්තු කාල වෙරළ උද්‍යානයට. එයත් එක්ක ඔයත් එන්න. උනක සලු පිරි තනි වෙලා මාසිතිනු හඳම වාදෙස බලබලා මංගොඩා හූසිතින් නාම සුවදක් පිදින බාරතයිමත් රතිරුවක් හාමාවරේ පුුණු සුන්තයක සුවඳින් අත තිබිරීගිය ඔපේනම සොයන මතාම Shy FM Sindhu Kamare Sidina mavannati ahasa usata tanewema Langinna venna ai samahara dora Ema dakina deval kotaram tibunada E hadata tanina deval ai etaram bara FM Sindhu Kamare අපි තවුද ගීලකිරෝ
අපි කවුද ඉරවස යන කොන්නන් යාමේ අරු එක දෙක දීසෙන සරුවා කාසේ FM සින්දු කාමරේ ගොඩක් සුදී අකිල තමයි අකිල ඩිලන් එකතු වෙලා සුන්දර කාර්තව්‍ය සුන්දර වේනම ආශ්‍රා වෙන්න සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා කලාකරුවන් හැටියට අපි සියලුම දෙනා. ඉතින් ඒ වගේම තමයි ආසියානු මාධ්‍ය ජාලයේ ගරු සභාපතිතුමන් රේනෝ සිල්වා මැතිතුමාගේ සංකල්පය මත මේ කිරණ දැවැන්ත කාරණය ලංකාවේ දසද විසිරී පැතිරී සිටින සංගීත කණ්ඩායම් දක්ෂකම් ඇති සංගීත කණ්ඩායම් මෙතනට ගෙනල්ලා ලෝකයට අඳුරනාලා දෙන සුන්දර ප්‍රසංගය තමයි ෂායි ෆිල්ම් සින්දු කාමරය. ඉතින් ඩිලන් තමයි මයික්‍රොෆෝනේ බාර කරගෙන ගොඩක් ස්තුතියි. තෝරගන්නවා මේ ළඟට සුන්දර ගීත එකතුවක්. නමලුඩුගම කලාකරුවා ගායනා කළ සුන්දර ගීත එකතුවක්. සංගීත කණ්ඩායමට පණපොවන සංගීත කණ්ඩායමේ ගායකයා වාදකයා නායකයා මෙන්න දීපල් ප්‍රියන්ත ඔබට ගයාවි. අහුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆ්‍රම් සින්දු කාමරේ. පැතුමන් ඉටුවේවි සමුගන්නේ නෑ පින්වන්නේ නෑ එදිනක හෝ අපගේ සිතුම් පැතුමන් ඉටුවේවි ෂා FM Valentine's Beach Party හෙට දවල් දෙකට මේගමුව ඒත්තු කාල විරල උද්‍යානයට එයත් එක්ක ඔයත් එන්න. ආරාධනාවන් ආයාචනාවන් ආරාධනාවන් ආයාචනාවන් විවිගත් නිසා ඔයා අබුවේවි සමුගන්නේ නෑ වෙන්වන්නේ නෑ එදිනක හෝ අපගේ සිතුම් පැතුමන් ඉටුවේවි අහුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆ්‍රම් සින්දු කාමරේ. සෙනෙහස පෑවේ මුකුලිත වූවේ සමුගන්නත් නැය නෑ ආවේ මතු සංසාරේ හමුවෙමු ආයේ යාතිත් මගේ තරහක් නෑනේ මතු සංසාරේ හමුවෙමු ආයේ යාතිත් මගේ තරහක් නෑනේ සමුගෙන යාදෝ යලි හමුවේදෝ ආලසිතේ මල් පරවීදෝ
අත දිගමානේ ඇළඟනනේ පින්මදි වීදෝ සංසාරේ අයිමි වූ ආදරේ නාම මම ආදරේ මං ආදරේ නිගණ්ඩ රාත්‍රියේ සුවඳගෙනාවේ අයිමි වූ ආදරේ නාම මම ආදරේ මං ආදරේ ඔබුමා පැමිණා වෙනසක යනවා මතක කරසා සිගිලේ ගයි බිගුලේ මාගර ගියේ උඹරේ ඔබයි වරද මාගේ වේ නාම මම ආදරෙයි අඬනා හඬුම් මැසේදෝ මසිත ලත උල් දෙනේ පැතු දයාව ඇයගෙන් විනක එලෙසින් ලැබේවිදෝ මට පැතුමන්ගෙනේවිදෝ ඇය සෙනගෙන් හිඳේවිදෝ සිතේ පාවීලා අතේ පැතුම් යාවීලා සිගිනේ ඇරඳීලා සිතමා සනසනවා Ahungalla Flamingos Ada Shy FM Sindhu Kamare Mesina loke ma pamani danne kisindu deyak aya no dena nisa katada kiyanne දවත ගෙන්නේ ඇත ඉඳන් මම සිතන නිසා මගේ දෙනයන ඇවත යනවා මගේ දෙනුවන් මා සනසනවා එම් සිසිලේ මගේ දෙනයන ඇවත යනවා මගේ දිනුවන් මාසනසනවා වේරාසේ මගේ හදවත මාසනසනවා මගේ හදවත මානලවනවා අහුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ පුතා හමුණුදා ඔබ ගිනෙනවා මට සිහි වෙනවා සිහිනෙන් සිහිනෙන් මහඬ වනවා දෙපළු වීදී ඔබ මා නෑමුණ ගැසිලා නෑමු වීලා ලා ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ ලත්තේ උරුමේ මගේ ලොවේ හසරල් යාඋනේ සිහිලල් උසුවේ ගෙනේ මනලුල් ආදරේ මට මුළු ජීවිතේ පුරා සතුට රැඳේ
මට මුළු ජීවිතේ පුරා සතුට රැඳේ. අහුන්ගල්ලා ෆ්ලමින්ගෝස් අද ශායිෆම් සිින්දුකාමරේ රයි ගොඩක් ස්තුූතියි. එති ලෝකයේ විසන ශ්‍රී ලාංකික සෑම සිරු දෙනාටම පිළිගෙනවා මේ ප්‍රසංගය. ඔබට නරඹන්න පුළුවන් ශායිෆම් සිින්දු කාමරේ YouTube චැනලය තුළින් ලයිව් බලන්න පුළුවන්. ඉතින් අපිට කමෙන්ට් කරන්න අපි නරඹන්න අපිට ලයික් කරන්න කියලා අපි ආරාධනා කරනවා සියලුම දෙනාට. ඉතින් ඊළඟට තෝරගන්නවා තවත් සුන්දර ගීත එකතුවක්. ඇන්ඩර් රොඩ්‍රිගෝ සමන්ද සිල්වා ගාන ශිල්පීන් දෙපළ ගායනා කර සුන්දර ගීත එකතුවක් ගී වැලකට ගොනු කරලා මෙන්න සංගීත කණ්ඩායමේ කීබෝඩ් එක හඬවන ඉරාන් ගායනවා මෙසේ අපි අහමු ෂායිෆ්ම් අහුන්ගල්ලා ෆ්ලමින්ගෝස් අද ෂායිෆ්ම් සින්දු කාමරේ 95.9 පුතා මගේ රන් කැටියා නාඩා දොය බබා අම්මා නොවේ දැන් ඒවි පුතේ නාඩා නිදියන් පුතා මගේ රන් කැටියා නාඩා දොය බබා අම්මා නොවේ දැන් ඒවි පුතේ නාඩා නිදියන් ෂා සුදුසන්ද සාමි ඇත බලාවෙන් සැගී බලයි හොරින් පොඩිරන්තරුවල්ගෙන මල්මාලාගොත පලඳයි පුතුගේ කෙලෙෙන් පුංචිලොවෙන් එන්න පුංචි සුරගනුන් චාමර සලයි පුතේ සම්බූතු සරණයි මාගේ පුතාහට නාඩා නිදියන්නේ පුතා මගේ රං කැටියා නාඩා දොය බබා අම්මා නොවේ දැන් ඒවි පුතේ නාඩා නිදියන්නේ පුතා මගේ රං කැටියා නාඩා දොය බබා අම්මා ඔබේ දැන් ඒවි පුතේ නාඩා නිදියන්නේ Shah FM Valentine's Beach Party හෙට දවල් දෙකට මේගමුව ඒත්තු කාල වෙරළ උද්‍යානයට එයත් එක්ක ඔයත් එන්න දොටි දොටි නුඹ නැල වෙන ගමනේ සැටි දොටි දොටි දවසක් මම හොරෙන් දුටි දොටි දොටි මසුරන් රන් පව් මටි දොටි නිසා හද නලියයි සුසුම් කැටි ආදර මා රූපී කාබෝ ඇයි ගියේ මා හැරදා ආදර මා රූපී කාබෝ ඇයි ගියේ මා හැරදා මගේ පියරාණී මගේ පියරාණී මගේ පියරාණී මගේ රුචිරාණී ආදර මා රූපී කාබෝ ඇයි ගියේ මා හැරදා ආදර මා රූපී කාබෝ ඇයි ගියේ මා හැරදා අහුගල්ලා ෆ්ලමින්ගෝස් අද ෂායිෆ්ම් සින්දු කාමරේ මත්තේ
පසුත අලුයම කෙටුවා කෙටුවා කරකට මගේ තෑතේ කරකට මගේ තෑතේ ආසිරි මංගල දීතකයා අපි පැමිණිය ගම්මානේ නොපුරු දුදීගෙට පියවර ටැබූ අපි ගොවියෝ වූවානේ නොපුරුදු ගම්මානේ අල්ගෙවනා කල් පැල්පත තුළමා ඇ සමගින් වූයේ ඇගේ ඇවිටිලි මට පසුදා උඩයම ගියානෙ බෙල්ලායේ නොපුරුදු ගම්මානේ FM 91.9 හෝ 91.1 දිවේන පුරා දුකට සැපට ශා ඉරිසියා කොත වෙලිලා මැකිසිදා ලෝකෙති නන්නා නන්ද කැර කැර ඉඳොම් තිම පසේ මස්ස මස්ස රෝයෝ රෝයාලෝ නන්ද කැර කැර ඉඳොම් තිම පසේ මස්ස මස්ස රෝයෝ රෝයාලෝ ඒ වෙනකන් ඉන්න හොඳින් නන්ද කැර කැර ඉඳොම් දෙම බසේ බස්ස බස්ස රෝයෝ රෝයාරෝ නන්ද කැර කැර ඉඳොම් දෙම බසේ බස්ස බස්ස රෝයෝ රෝයාරෝ සන්තෝෂ වෙන්න ප්‍රීති වෙන්න එන්න මිත්‍රයෝ සන්තෝෂ වෙන්න ප්‍රීති වෙන්න එන්න මිත්‍රයෝ විනා මුන්ද වේද වෙන්න ඇල්ට හෝ මෙසේ නන්ද කැර කැර ඉඳොම් දෙම බසේ බස්ස බස්ස රෝයෝ රෝයාරෝ නන්ද කැර කැර ඉඳොම් දෙම බසේ බස්ස බස්ස රෝයෝ රෝයාරෝ අහුගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆ්‍රම් සින්දු කාමරේ අහිංස කාවිය නිහඬව ඇයි ඔබ ඇසෙති බඹර ගායනා පියාසලා මම එන්නම් ඔබ වෙත මෙම්ලෝ ඉන්න තනි වෙලා බෙඩි බර සීතයාමේ මේ උදෑසනේ ලස්සන රොස මල්ලේ ඇයි සිනාසුනේ ආදර සුවඳ ඔබගේ ළඟද මට දැන්නේ කාටද ආදරේ ඔබේ බෙඩි බර සීතයාමේ මේ උදෑසනේ ලස්සන රොස මල්ලේ ඇයි සිනාසුනේ ආදර සුවඳ ඔබගේ ළඟද මට දැන්නේ කාටද ආදරේ ඔබේ ලංකාවේ හොඳම සින්දු ඇන එකම channel එක ෂා ඉන්න ඩිංගට ඒ දොර නැතුවට තන්න නැතුව පද ඉන්නේ මැරුණට ඉන්න ඩිංගට ඒ දොර නැතුවට තන්න නැතුව පද ඉන්නේ මැරුණට කලිසන් ඇන්ඩොත් යකෙකුණත් මට දෙයොදනි ගෑනුන්ගේ මොලේ ගැන දෙව්ලොව දෙවියනේ මගේ දෙව්සාමේ ගෑනුන් හට මොකද මේ උනේ බඩ පුල්ලාසනේ නැතෝ උණු උනේ ගෑනු පිරිමි වෙන්න හදනේ දෙව්ලොව දෙවියනේ මගේ දෙව්සාමිනේ ගෑනුන් හට මොකද මේ උනේ බඩ පුල්ලාසනේ නැතෝ උණු උනේ ගෑනු පිරිමි වෙන්න හදනේ Ungala Flamingos Ada Shy FM Sindhu Kamare Namaste මයි ගොඩක් ස්තුතියි. ඉතින් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ කෙවින් බෝයි ප්‍රධාන ෂා ටීම් එකත් අපි විශේෂයෙන්ම මතක් කරන ගමන්ම අද ලංකාවේ රටේ ජනප්‍රියම තරුව සුන්දර තාරකාව විරාජ් පෙරේරා කලාකරුවා ගායනා කරපු අලුත්ම ගීතය සුන්දරම ගීතය ගායනා මෙසේ සංගීත කණ්ඩායමේ නයනජිත් සිල්වා අහුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆ්‍රම් සින්දු කාමරේ මගේ ආදරේ මා පරාදේ ඔබ කේ කියා තුමේ කාලේ හිත පාඩුව තම මාගේ ඔබ ගියා සාරිකා
මුල්ලු ජීවිතේ මාට මාගෙන් එක තැනකන පෙරවී වගේ අද නැසුනා එතා වගේ කෝයා සාරිතා ආදරේ ගිල් කුපුරු ලබන විටෝ පනේනු තනි වෙලා විත පාලු ඇයිතුනේ අපයාලු ඉටපු හැටි අමතකලු දුන්න සිත ගත්තානු වේදනා විතරයිලු අන්තිමේදී තුරු Shah FM Valentine's Beach Party හෙට දවල් දෙකට මේකමෝ ඒත්තු කාල වෙරළ උද්‍යානයට එයත් එක්ක ඔයත් එන්න පරිසිදුවේම පාරවාවේම ජීවිතය මගේ කතාවත් නරතිලා නිමෝ වෙන්නේ නැතික සුසුම දුකම දේවි සංසාරයම පිහිට වෙන්න දෙවියන් නැති නිසා ඔබ වෙනුවෙන්වා කරන පින්වලනු හසන විලා මටලන් වීල පිබදෙවා ඇසුනාට සාරිතා ආදරේ කුපුරු ලබන විට උපනේලු තනි වෙලා හිත පාලු ඇයිදුනේ අපියානු හිටපු හැටි අමතකලු දුන්න සිත ගත්තානු වේදනා උතරයිලු අන්තිමේදී තුරු Ahungala Flamingos Ada Shah FM Sindhu Kamare Love ganna beri adaraya Me pavedi gali kisidava Namut mataku enava Hridayavala Soya yanna langu patukava Nevi kiye tulakau gana Raya inna sihinen hinehila Upa vinnu vinnu karana පින්වලනු හස් ලැබිනා මට ලංගුල ඉපදේව සුනාද සාරිතා අකිලේ මපරාදේ ඔපතේ කියා තුමේ කාලේ හිත පාරවා තම මාගේ ඔබ කියා සාරිතා මුල් ජීවිතේ මාත මාගේ එක තැනකන තෙරවී වාගේ අද නැසුනා එතා වාගේ කෝයා සාරිතා ආදරේ ගිල් කුපුරු ලබන විට උපනේලු තනි වෙලා හිත පාලු කයිපුනේ අපියාලු හිටපු හැටි අමතිකලු උන්ම සිත ගත්තානු වේදනා උතරයිලු අන්තිමේදී තුරු ශායිෆිම් සිදු කාමරේ තුළින් අපිව නරබන අහන බලන සියලුම දෙනාට ගොඩක් ස්තුතියි. ඉතින් තෝරගන්නවා ඊළඟට නැසීගේ කලාකරුවා මිල්ටන් මල්ලවාරච්චි කලාකරුවා ගායනා කළ සොඳුරු ගීතවලිය සංගීත කණ්ඩායම අපේ බේස් ගිටාරේ වාදනය කරන චින්දක ගායනා මෙසේ ඔබට අපි අහමු. අහුගල්ල ෆ්ලෙමින්ගෝස් අද ශායිෆිම් සිදු කාමරේ FM අනුවයි දසම නවයෙන් හෝ අනු එකයි දසම එකෙන් දිවේන පුරා දුකට සැපට ශා පුරා මා ඔබ රැපානේ ආදරයෙන් තනි වෙලා
मैं कवदा हो मैं बवये दी मैं कवदा हो मैं बवये दी मग कड़ईं पेन गिए मग कड़ईं पेन गिए पालु मावते नवतिला ईदुम ही में गुलीवेला ऐ मादिया तू अकिन बल बला ऐसे विचिदला किसनमा पालु मावते नवतिला ईदुम ही में गुलीवेला ऐ मादिया तू अकिन बल बला ऐसे विचिदला किसनमा Ahungala Flamingos Ada Shy FM Sindhu Kamare ආදර සිත් ආදරයෙන් එක්ව බැඳෙන යාමේ පාතනි වී සිහිනම වාවේ මගේ පුංචි කුමාරි ඔමාවයි දසදේ ආලහඟුම් මෝරණ යාමේ පාලුවේ ආලහඟුම් මෝරණ යාමේ මගේ පුංචි කුමාරි ඔමාවයි දසදේ ආලහඟුම් මෝරණ යාමේ පාලුවේ ආලහඟුම් මෝරණ යාමේ Gala Flamingos Ada Shy FM Sindhu Kamare Gel marangi vide adame mage jeevan rajame durasade Gel marangi vide adame mage jeevan rajame durasade Sehina vimane aadar matagana maavete naa Shamar idu dudu sidu ambela Bingu el maike ni matamattela Vasante udavuna Vasante udavuna Namar idu dudu sidu ambela Bingu el maike ni matamattela Vasante udavuna Vasante udavuna ලංකාවේ හොඳම සින්දු ඇන එකම channel එක ෂා පණකෙන්දට වියෙන්තෝ මුහුදු යන්න බිය වෙනවා පණකෙන්දට වියෙන්තෝ මුහුදු යන්න බිය වෙනවා බිය සැකනදී අයදතුව මම මුහුදත් බිය වෙනවා මුහුදත් බිය වෙනවා කනදුරේ නලපතරේ ජීවය පරදුවට දබා දියතරකින මහ සම්පත් වෙලා ගන්න මුහුදු ගියා වෙලා ගන්න මුහුදු ගියා කනදුරේ රණපතරේ ජීවය පරදුවට දබා දියතරකින මහ සම්පත් වෙලා ගන්න මුහුදු ගියා වෙලා ගන්න මුහුදු ගියා ले वतुर नील कटे तंदि कुरलियन वटे किमि दिकि हिनन्नत दिय गुंगहला मुंजि पुता इन्न किलन किहि बिदन्न तिगुन द पहाड गहक कुन गहन बेदि किहिल्ला पेनि कुरुल्लने नील कोबेयने ये तने किन वरिल्ला मुंजि पुता एविल्ला केले पेन्न मम्मके मबाल संधिये කලත කුරුල්ලන්ට හරි මාතරේ අහුගල්ල ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ ඉරිසඳේ තරුයි නැගේ පායා නොනිවිතියේ දෝතිලි ඉරිසඳේ තරුයි නැගේ පායා නොනිවිතියේ දෝතිලි පිරිවාකේ වෙනසෙවි පිනිවාගේ වෙනසෙවි ඔබගේ ඇයගේ යොවුන් වසන්තේ කුකුල් කොකුල් හෙසි ඇති සුරත් නුවන් පියවී ඇතේ තොලේ අමා කෑවේ
අලුවෙ පවේ අදේත වුල් පිළිවී ඇති නිල්තෙ පුල් ඉසිී ඇති සුරත්නුවන් පියවී ඇතේ කොලේ අමා කැවේ එහල්ලුවෙ පවේ අදේත වුල් පිළිවී ඇති කොලේ අමා කැවේ එහල්ලුවෙ පවේ අදේත වුල් පිළිවී ඇති ලේ අමා කැවේ එහල්ලුවෙ පවේ අදේත වුල් පිළිවී ඇති අහුගල්ලා ෆ්ලෙමිංගෝස් අද ෂයි ෆම් සින්දු කාමරේ අපේ බේස් ගිටාර් වාදන ශිල්පියා ගොඩක් ආදරවන්තයා එනම එන තවත් ලස්සන ගීකතු කොට යන හදන්නේ ඊට කලින් පොඩක් මතක් කරන ආසියානු මාධ්‍ය ජාලේ ගරු සමාපති රේනෝ සිල්ලා මැතිතුමනේ වගේම ඩිලන් නකිල් සින්දු කාමරේ සියලුම දෙනා ගොඩක් ආදරේ මතක් කරන වගේම කෙවින් බෝයි හැමදාමත් වගේ ගොඩක් ආදරේ ඉතින් 99.9 91.1 වේලාවයි ලාමුළු ලෝකෙම මම කියන්නේ සෑම දෙනාම ෂයි ෆම් මාකට ඉන්න වේලාවේ යන්න හදන්නේ තවත් සොඳුරු ගීතයකට ඉතින් ඕන බ්‍රයන් ලොකුණාරං කොට ඉන්නවා ඔබ සමවරුවෙන් ගායනා කරන්න මං ඉතාලියේ තනි වුණා කලපාල ඔඩවත් හදන්නේ කලාකරුවා ඊගිත ගායනා කරනවා කොරියාව ඉඳලා ඊයවිල්ල ඔබ මේ ගීතය ගායනා කරන සයිඩ්ස් සින්දු කාමරේ සිට ඔබ සමඳනාරෝ මෙන්න මෙහෙම උපතේ කතානියා ජනවා මිෂීනා ඔබට මාරවුණා රොනා මරිනා අර්මෙලා තෙරේසා කොන්දු මං ඉතාලියේ තනි වුණා කොඩු මං ඉතාලියේ තනි වුණා අහුගල්ලා ෆ්ලෙමිංගෝස් අද ෂයි ෆම් සින්දු කාමරේ පැතුවා මෙත්විලේ සෙදුවා පෞ්ජලේ පදුවා පල්ලියේ අන්තෝනි මුනීදිලේ ඒෂියා නගරයේ රෝස කුසුම පල්ලියේ ඕමේ වතිකානුවේ සිහින දේවතාවියේ දලියේ පිස කුළුණ හමුණා හරිම ලක්ෂණයිනෙ මම පුදුම වුණා සිරකුසා සිසිලියා උපතේ කතානියා ජනවා මිෂීනා ඔබට මානවතුනා නිරුණා මරීනා කර්මෙලා තෙරේසා කුන්තු මං ඉතාලියේ තනි වුණා අල්ලෝරා මං ඉතාලියේ තනි වුණා අහුගල්ලා ෆ්ලෙමිංගෝස් අද ෂයි ෆම් සින්දු කාමරේ ඒ සීතලේ ඔයා නැහිත පෙලයි දූම පල්ලියේ දෙවහස් කම්රසයි පෑසින්දුටුවනම් ඔබ උනත් එයෝ සිතයි එක්නාගිනි කන්ද ඇවිලුණා එක හදාගන්න තවම බැරිවුණා සිසිලියා උපතේ කතානියා ජනවා මිෂීනා ඔබට මානවතුනා රොනා මරීනා කර්මෙලා තෙරේසා කොන්දු මං ඉතාලියේ තනි වුණා සෝඩු මං ඉතාලියේ තනි වුණා චාව් මං ඉතාලියේ තනි වුණා සූදි ඉතින් තෝරගන්නවා ඊළඟට ගීත කීපයක් ගන්න උගුල වෙනවා ඉතින් ඉත ඉස්සල විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපිව සම්බන්ධ කරගන්න සංගීත කණ්ඩායම සම්බන්ධ කරගන්න අපේ දීපාලට කතා කරන්න 0703 98 7744 ට කතා කරලා ඔබට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න 0703 98 7744 ඉතින් ඩිලන් අකිල් අකිල්ලා ඒවත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඉතින් මේ සුන්දර කාරණාව නිෂ්පාදනීකරණය කරලා නිවේදක කටයුතු කරන දෙපළ තමයි ඩිලන් අකිල් දෙපළ ඉතින් ගොඩක් ස්තුතියි ඔබ දෙපළට ඉතින් මීළඟ ගීත කීපයට අපි යන්න හදන්නේ සුන්දර ගීත එකතුවක් අපි තෝරගන්නවා ගොඩක් ඉතින් ෆන් එකේම ඉන්න පුළුවන් සුන්දර ගීත තමයි අපි තෝරගන්නේ ඉතින් අහමු මෙන්න සංගීත කණ්ඩායමේ ෆෑන්ෂිප් දෙපළ ගානෝ මෙසි අපි රස විඳිමු
அவுங்கல்ல ஃப்ளெமிங்கோஸ் அத ஷாய் எஃப்எம் சிந்து காமரே හිටදවල් දෙකට මේගමුව ඒත්තු කාල සිරලු උද්‍යානයට එයත් එක්ක ඔයත් එන්න වනතිපුුණු උඩ වැඩිනම් සුවසදි හිද ගන්නේ තොනේ පැරන්නා හැකිදකමගේ සිටි ඇලුම පැඩුනේ ඔබගැයූ කීතකවමත් සබ සිරවගේ අවුගල්ල ෆ්ලෙමිංගෝස් අද ෂාය් එෆ්එම් සින්දු කාමරේ අමු
තුම ස්ටයිල කෑල්ලස්සකින් කියන්න බයිලා අයියෝ කාටික ඉබේඉ දෙන්න උල් සම්බෝලෙත් සැරට පටන්න ඔලේ කනල නාගෙන එන්නකොටම සිහිල් සුළංගති විනිකඩු කිකුම දරුවන් ටික නිදි කරවල අයියෝ නටන්ඩ බලන්කොද දරුවන් ටික නිදි කරවල අයියෝ නටන්ඩ බලන්කොද දාලි මගේ නෝනෝ විගහට වරෙන් කොපා අපි මේ සිංදුව කියන ගමන නටන්ඩ බලන්කොද දාලි මගේ නෝනෝ විගහට වරෙන් කොපා මේ සිංදුව කියන ගමන නටන්ඩ බලන්කොද දාලි මගේ නෝනෝ අහුංගල්ලා ෆ්ලෙමින්ගෝස් අද ෂායි ෆ්‍රම් සිංදු කාමරේ Angala Flamingos Ada Shy FM Sindhu Kamare Shy FM Sindhu Kamare Sita Bailata Puring Rati Rock Ekata Ekala Rock and Roll Reki Valin Pada Raun Kala Tuma Bukuma Luna Tuma Pahadala Miskala Ane Venna Guliya Kala Balan Europe Baila Sitala Namter Reke Hichala Sarkaran Jacket, racket, salu, boots, dala, set, karan Rigadu, tupi, enna, vitane, kopi, vat, karan Api, kia, mu, vaila, indi, rana, kaan, enna, rat, karan Ope, idala, papa, na, gahala Na, kafe, api, ohela, takia, na, vabaila Ope, idala, rapa, na, gahala Na, kafe, api, ohela, takia, na, vabaila Angala Flamingos Ada Shy FM Sindhu Kamare Right on ගනකරේ සතුරු වී ගතුව අපේ නයනජිත් එක්ක මම එනගෙන බාර කරන ආදරණීය හඬ හැමදාමත් වගේ ලංකාවට ලෝකෙට කතා කරන හතවතර දැනෙන්න කතා කරන සතුරු වචන තියෙන සතුරු පුද්ගලයා මම ඩිලන් ඔබට කතා කරයි මේ වෙලාවේ අර කිව්වනේ නයනජිත් සමග මම කියලා මම කිව්වේ මෙයා හර්ෂණ හර්ෂණ ප්‍රියසාත් සංගීත කණ්ඩායමක් ගත්තට පස්සේ ඕනම සංගීත කණ්ඩායම ඉදිරිපෙළ යාත්‍රා පදවන්නට දක්ෂ නිවේදක ශිල්පියෙක් ඉන්නවනේ මේ අහුංගල්ලා ෆ්ලෙමින්ගෝ සංගීත කණ්ඩායම ගත්තට පස්සේ එක්කෙනෙක් නෙවෙයි දෙන්නෙක් ඉන්නවා මෙයා ඇවිල්ලා බ්‍රයන් ලගුණ ආරංගුල පොඩ්ඩක් ඉස්සරහට ඉන්නකෝ අපිට හැංගිලා වගේ ඉන්නේ කොරියාවට ගිහලා මහසිද වන්දන්නේ පහුගිය දවස්වල ගන්න පොඩ මයික් එක පොඩ්ඩක් අදරණිය ලැජ්ජ වෙලාද නෑනේ ලැජ්ජ වෙලා ඉතින් කොහොමද හොඳයි ඉතින් ඔයාලා මේ කරන කාර්ය අතර වටිනවා දක්ෂතා ඇති සංගීත කණ්ඩායම වලට ඉදිරියට එන තෝතැන්නක් මේක මේ මැදිරිය ගොඩක් සංගීත කණ්ඩායම් බිහි කරා රටේ ලෝකෙ ජනප්‍රිය කරා ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි ඔයාලට කියන්න කිලිම කියන්න ඕනේ ආසන මාධ්‍යාලයේ ගරු සභාපතිතුමන් රේනෝ සිල්වා මැතිතුමා ඇතුළු ඔබ තමුන්නාසලා සියලුම දෙනාට ගොඩක් ස්තුතියි හොඳයි බොම සතුටුයි දකුණෙන් එන සංගීත කණ්ඩායම දීපාල් ප්‍රියන්ත ප්‍රධාන අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් මේ බ්‍රයන් ලගුණ ආරංගොඩ මෙයවිල හර්ෂණ ප්‍රියසාත් මෙයා තමයි නායකයා වාදකයා
ගායකයා සංගීත කණ්ඩායමේ දීපාල් ප්‍රියන්ත ලීඩ් ගිටාරය තමාගේ අතේ තියාගෙන සියල්ල කළමනාකරණය කරගෙන මේ වැඩි ලස්සනට හසුරවන්නට ජීවයේ ගැම්ම ශක්තිය ලබා දෙන මෙයා තමයි සීරම ශිල්පීන් සීරම දෙනාම මෙහෙවාගෙන. හොඳයි දීපාල් වචනයක් කතා කරමු. මොකද ළඟ ළඟම ආරාධිත කලා ශිල්පීන් ළඟ ළඟම එනවා. චන්ද්‍රසේන හිටියාරච්චි මහත්මයා, මංජුල වරණකුල මේ ආදරණීය කලා ශිල්පීන් දෙපළ ළඟම එන නිසා ඉක්මනින්ම අපි වචනයක් කතා කරමු. මේ අද දවස ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම ආසියානු මාධ්‍යාලයේ නිර්මාතෘවරයා මේ එතුමාටත් කවුද අපේ කෙවින් මහත්මයාටත් අකිල් මහත්මයාටත් අපේ ඩිලන් මහත්මයාටත් බෙහෙම ස්තුතියන් දෙනවා. ෂායෆ්එම් නිසා අපි ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා. ඒ වෙනුවෙන් ඔයාලාට හදවතින්ම මගේ මුළු බෑන්ඩ් එකම ස්තුතියන් දෙනවා. හොඳයි, කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. අවුංගල ෆ්ලෙමින්ගෝ සංගීත කණ්ඩායම සම්බන්ධ කරගන්න ඕන. මෙන්න දුරකථන අංක 0743987044 0743987044. ඉස්සරහට එන්නේ උත්සව සමය, උත්සව කාලය, ඔබගේ ඕනම උත්සවයක් වෙනුවෙන් අවුංගල ෆ්ලෙමින්ගෝ සංගීත කණ්ඩායම සම්බන්ධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. අර එක දිගට රස්සනට කනට රහට සැපට නියමට පදමට ෆ්ලෙමින්ගෝස් මේ විදිහට සිඳු කාමරේ වර්ණවත් කරන විට මට හිතෙනවා දකුණේ සංගීත කණ්ඩායමක් එනකොට කාවඩි හඩක් නැත්නම් එතන ලොකු පාළුවක් ලොකු හිස්තනක්. ඒ නිසා වෙන් අපි පොඩි කාවඩි වයිලේකට ගිහිල්ලා ඊළඟ සෙෂන් එකට ඊළඟ සින්දුවට නාන් ස්ටොප් එකට යමුද? රයිට් එනම් එන්න. අහුංගල ෆ්ලෙමින්ගෝස් දෙනවා දකුණේ අභිමානී ආඩම්බර අරගෙන කාවඩි මේ විදියට හැමෝම නටවලා ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ. නියමයි නියමයි නියමයි, සතුටේ. හොඳයි රයිට් බ්‍රයන්, අපි ඊට පස්සේ මොන වගේ නාස්ට පෙල් තෝරගන්නේ? අපේ රෙගේ බෝයි ඉන්නවා. එයාට අපි රෙගේ බෝයි කියලා කතා කරමු. අය අපි විතර නෙවෙයි, ලංකාව ගොඩක් දෙනෙක් දන්නේ රෙගේ බෝයි කිව්වහම. ඉතින් මෙයා දුබුරුලා මිස්සී ගැන කියන්න යන්නේ මං හිතන්නේ අද ෂායිෆ් එල් සින්දුකාරේ ඉඳගෙන. ඉතින් අපි අහමු. රයිට් එනම් එන්න දීපාල් ප්‍රියන්ත ප්‍රධාන අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් අද සින්දු කාමරේ. අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ. මම මුංග ජීවිතේ හිංදාර්හාතකම් තලිකලා ආදරේ නන්නවයිතෝරේ ඉලිහුනා හඳුලකින් නිම්හන්න කවුලුවෙන් ඉගිලුනා ඔබ මගෙන් රැසන් සුදුරු හිතර්තී උනා කඳුළු ගලති කුරා ආල පුරන්නේ මගේ දුඹුරු නවිසි එතා සුදුරු හිතර්තී උනා කඳුළු ගලති කුරා ආල පුරන්නේ මගේ දුඹුරු නවිසි ලංකාවේ සින්දු එන එකම channel එක ෂා. තරුණක විමන් තනි කමේ වදන සුදුර ගන්න මැනි තරම් ආදරේ මහමිරන් තම තම හඳන ඇස් මේ දිනනු මෙනමින් අදව තේ ගැමුරු තෙන් නිය දේවි තප්පර එතා සුදුරු හිතති උනා කඳුළු ගමන්නේ දුනා ආල අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆ්‍රම් සින්දු කාමරේ. කවි කර මතකයන් නැත තාලියට ඉඳන් තනි පානු අඳුරකින් නවතින්න මතවරම් ඉදුරාම වෙනස්සම් ඉවසන්න හොරු කරන් නොකියාම ජීවිතෙන් පුදුමනානු මිසු එතා සුදුරු හිතති උනා කඳුළු ගලති උනා ආල පුරන්නේ මගේ දුඹුරු නවිසි එතා සුදුරු හිතති උනා කඳුළු ගලති උනා ආල පුරන්නේ
සන්තාපතැවුණ මම වෙල්ල ජීවිතේ පින්තාමහදකම් තනි කලා ආදරේ හැල්ලාපිටෝරේ පිළිහුණා කමලකින් හිම්හන්න කවුලුවෙන් විදිලොනා ඔබමගේ වෙතසුරු හිතැති හුණා කමුළු ගවල්ලි දුනා ආල පුරල්ලි මගේ දුබරුල විසී එතා සොදුරු හිතැති හුණා කඳුළු ගවල්ලි දුනා ආල පුරල්ලි මගේ දුබරුල විසී අහුගල්ල ෆ්ලෙමින්ගෝස් අද ෂයි ෆම් සින්දු කාමරේ FM Sindhu Kamare
වේවා ඉතංගා ලංකාවසි දොරනාරම තව සොඳුරු නාස්ලොප් එකක් තෝරගත්ත දකුණුලකි ආදරණීය කලාකරුවා ගියවුරුද්දේ ඔබට හිමි වුණා ශ්‍රී සුනේපන් ප්‍රියන්ත කලාකරුවරු උපහාරයක් වෙන්න ගයනවා මෙන්න බ්‍රයන් ලොකුනාරං ගොඩ සංගීත කණ්ඩායමයි පොඩි මෙක්කෙනා හරිද මන් එනම මෙන්න ගයනවා ලොකු අයියා Ahungalla Flamingos Ada Shy FM Sindhu Kamare Ada Shy FM Sindhu Kamare ලංකාවේ හොඳම සින්දු ඇන එකම channel එක ෂා Shy FM Sindhu Kamare ta kyu de patwa patta na pido yuwa dan patte ya dan
FM සින්දු කාමරේ ලෝටම කතා කරන ඩිලන් හොඳයි බොහොම ස්තුතියි බ්‍රයන් ලොකු නාරාංගොඩ හොඳයි ෂා FM සින්දු කාමරේ අද අහුංගල්ල ෆ්ලෙමින්ගෝස් වර්ණවත් කරනවා හැඩ වැඩ කරනවා හරිම ලස්සනයි හරිම සුන්දරයි පළමු ආරාධිත කලා ශිල්පියා කැඳවාගෙන එනට සූදානම් ඊටවත් මතක් කරන්න ඕන මේ ආදරණීය මාසයේ පෙම්වතුන්ගේ මාසය ෂා FM වැලන්ටයින්ස් බීච් පාටි එක හිටයි කියන වග බොම සතුටින් අභිමානින් අපි සින්දු කාමරේ සිට මතක් කරනවා ඔබ එන්න එයත් එක්ක ආදරයෙන් අත්වල් බැඳගෙන මේ ගමුව ඒත්තු කාලේ වෙරළ තීරයට හෙට දවසේදී හෙට හවස දෙකමන විට ෂා FM වැලන්ටයින්ස් බීච් පාටි අපි වැඩ පටන් ගන්නවා කියන වගත් බොහොම සතුටින් අපි සින්දු කාමරේ සිට සේවත් කරමින් මතක් කරමින් වෙන්න අපි ආරාධනා කරනවා පළමු ආරාධිත කලා ශිල්පියාට විජය කුමාරතුංග කියන ආදරණීය කලා ශිල්පියාගේ හඬ ඒ විදියටම අනුකරණය කරමින් ප්‍රසංග වේදිකාව ජයගත ආදරණීය ගී හඬ මෙලෙසින් පැමිණෙනවා අද සින්දු කාමරේ වර්ණවත් කරන්නට හැඩ වැඩ කරන්නට අද තමාගේම කියා ගී හඬ අනුකරණේ හරහා තමාගේ අනන්තතාවය රඳවාගෙන ප්‍රසංග වේදිකාව ජය ගන්නා විට ඊට වසර ගණනාවකට එහා අපි මොහොව දකින්නේ සංගීත කණ්ඩායමල ලීඩ් ගිටාර් වාදක ශිල්පියෙක් විදියට මට මතක තියෙන විදියට අපි ඉස්කෝලේ යන කාලේ අපි දැක්ක මෙයා රමේ මට මතක විදියට ශෛලි බෑන්ඩ් එක ඊට පස්සේ ඉස්සල සෙරන්ඩිප් නේ හොඳයි ලීඩ් ගිටාර් වාදක ශිල්පීන් දෙදෙනෙක් මගේ දැන් දකුණු පැත්තේ මෙයා වම් පැත්තේ සංගීත කණ්ඩායමේ නායකතුමා ලීඩ් ගිටාර් වාදක ශිල්පියා මෙයා දැන් තමාගේම කියා අඩිපාරොස්සේ ගන්න ක්ෂේත්‍රයේ ජයගන්න වෙනිස්සරහට යනවා. හොඳයි. එදා ලීඩ් ගිටාර් වාදක ශිල්පියා අද ගායන ශිල්පියෙක් බවට පත් වෙලා ලංකාවේ අස්සා කුල්ලක් නෑර කොහෙද කොතනද ප්‍රසංගයක් තිබෙන්නේ ඒ සීළු ප්‍රසංග වෙනුවෙන් ඉල්ලුම ලැබෙනවා. එතන නිහාට සයුරෙන් එතර රටවල් ගණනාවක තමාගේ ගීතමය භූමිකාව හරහා ගීලව ජයගත කලා ශිල්පියා මෙන්න ගන්නට අද සින්දු කාමරයේ සිට අහුංගල්ල ෆ්ලෙමින්ගෝ සහට මංජුල වර්ණකුල මංජුල වර්ණකුල අද ෂා FM සින්දු කාමරේ FM සින්දු කාමරේ වතුර මලින්නා දොල අමතක කර දුලි සුලක් වෙන වෙල අමතක කර
අද අමතක කර දෙපා අපි අතට නමු අපි සුරපුර වලා කුලක් වෙනමු ආතරමු හිරු ඉනිගෙන රියරුව නරියන වැලි හතරේ ලක්කුණු වැලි කැට පුපුලන මැද පෙරදිග මරු හතරේ Manjul Varnakula Ada Shy FM Sindhu Kamare Nagara danau meda suisal mandira Athara upan rata korathun langara Panduru patum katu athara ulkara Vinoda vimu apile maskilata Wala kulak enamu akaramu hiru ඉනිගෙන වියරුව නලියන වැලි හතරේ රත්කුණු වැලි කැට පුපුරන මැද පෙරදිග මරු හතරේ වලා කුලක් එන මුආකර මුහිරු ඉනිගෙන වියරුව නලියන වැලි හතරේ රත්කුණු වැලි කැට පුපුරන මැද පෙරදිග මරු හතරේ Manjul Varnakula Ada Shy FM Sindhu Kamare Ada Shy FM Sindhu Kamare Shy
වර්ණකුල අද ෂයි එෆ්එම් සින්දු කාමරේ වර්ණකුල අද ෂයි එෆ්එම් සින්දු කාමරේ ෂා අද ෂයි එෆ්එම් සින්දු කාමරේ ෂා එෆ්එම් අද ෂයි එෆ්එම් සින්දු කාමරේ අද ෂයි එෆ්එම් සින්දු කාමරේ ෂයි එෆ්එම් සින්දු කාමරේ